හරි ළමයි. අපි අද අවකලනය එහෙමත් නැත්නම් ඩිෆරන්ෂියේෂන් වල පළවෙනි කොටස ගැන ඉගෙන ගමු. එතකොට අවකලනයේ පළවෙනි කොටස විදිහට මම සාකච්ඡා කරන්නේ අවකලනයේ තියෙන මූලික හැඳින්වීම, මූලික අර්ථකථනය. එතකොට දෙවෙනි කොටස විදිහට මම ඔයාලට අවකලනයේ තියෙන ප්‍රධාන සූත්‍ර ටික, ඒ කියන්නේ අපි සූත්‍ර භාවිතා කරලා කොහොමද ෆන්ක්ෂන් එකක් එහෙමත් නැත්නම් ශ්‍රිතයක් අවකලනය කරන්නේ, ඩිෆරන්ෂියේට් කරන්නේ කොහොමද කියලා තමයි දෙවෙනි කොටසෙන් ඉගෙන ගන්න. හරි, අපි මුලින්ම බලමු වෘද්ධිය කියලා කියන්නේ මොනවද කියලා. වෘද්ධියක් කියලා කියන්නේ කුඩා වැඩිවීමක්. අපි කුඩා වැඩිවීමකට ගණිතයේදී කියනවා වෘද්ධියක් කියලා. සාමාන්‍යයෙන් අපි වෘද්ධියක් හඳුන්වන්න විවිධ සංකේත භාවිතා කරනවා. ඩෙල්ටා, මේ තමයි සිම්පල් ඩෙල්ටා, ඊළඟට කැපිටල් ඩෙල්ටා, ඊළඟට සිම්පල් එච්. ඔන්න ඔය වගේ සංකේත, ඔය වගේ අකුරු අපි භාවිතා කරනවා වෘද්ධියක් හඳුන්වන්න. එතකොට අපි x හි වෘද්ධිය ඩෙල්ටා x කියලා හඳුන්වනවා මෙන්න මේ විදිහට. y හි වෘද්ධිය ඩෙල්ටා y. t හි වෘද්ධිය ඩෙල්ටා t. ඔන්න ඔය විදිහට අපිට වෘද්ධිය අර්ථ දක්වන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේ සිම්පල් ඩෙල්ටා, කැපිටල් ඩෙල්ටා ඔය ඕන එකක් යූස් කරන්න පුළුවන්. ඊළඟට අපි අවකලන සංගුණකයේ අර්ථ දක්වමු. මේක ඇත්තටම ආකාර දෙකකට කරන්න පුළුවන්. අපි මුලින්ම පළවෙනි ආකාරය, පළවෙනි අර්ථ දැක්වීම මොකක්ද කියලා කතා කරමු. පළවෙනි අර්ථ දැක්වීම කියවෙන්නේ y කියලා කියන්නේ ශ්‍රිතයක්, එහෙම නැත්නම් ෆන්ක්ෂන් එකක්. x හි වෘද්ධිය ඩෙල්ටා x විට ඊට අනුරූප y හි වෘද්ධිය ඩෙල්ටා y නම් අපි සීමාව වෘද්ධි වල අනුපාතයක් ගන්නවා මෙතන ඩෙල්ටා y over ඩෙල්ටා x කියලා. මේ සීමාව ඩෙල්ටා x බිඳුවට යනකොට අපි මෙන්න මේකට කියනවා x විෂයෙන් y හි අවකලන සංගුණකය කියලා. අපිට මේකම අර්ථ දක්වන්න පුළුවන් dy by dx කියලා. අපි මේක ලේසියට කියනවා dy by dx කියලා. හරි. ඒ කියන්නේ මේ dy by dx කියන එක්කෙනාව සමාන වෙනවා limit delta x approaches to 0 delta y over delta x. මේ තියෙන්නේ වෘද්ධි අනුපාතයක් delta y යට delta x. හරි. ඊළඟට මේ සීමාවේ delta x බිඳුව දක්වා යන බිඳුවට යනවා. හරි. එතකොට මෙතන dy by dx කියලා කියන්නේ ළමයි සංකේතයක්. මෙතන delta y by delta x කියලා කියන්නේ delta y over delta x කියලා කියන්නේ අනුපාතයක්. හරි. ඒ වගේම අපිට මේ තවත් උදාහරණ කිහිපයක් ගන්න පුළුවන්. du by dv. කොහොමද මෙයාව ලියන්නේ? delta v බිඳුවට යනවා සීමාව, ඊළඟ delta u යට delta v dx by dt. මෙයාව ලියන්න පුළුවන් limit delta t. මේ වෙලාවේ delta t තමයි බිඳුවට යන්නේ. කොහොමද මෙතන ලියන්නේ? delta x යට delta t. හරි. ඊළඟට අපි මේ dy by dx සමානයි limit delta x approaches to 0 delta y over delta x කියන කෙනාව යූස් කරලා examples ටිකක් හදන්න තමයි යන්නේ. පළවෙනි ගාන 5x ධන 1. අපිට මේ වගේ ශ්‍රිතයක් දුන්නාම අපි ඒක y කියලා සාමාන්‍යයෙන් ගන්නවා. y සමානයි 5x ධන 1. ඊළඟට අපි මෙයාට පළවෙනි ඉක්වේෂන් එක කියලා ගමුකෝ. අපි ඊළඟට ගන්නවා y plus delta y. මෙතන ඔයාලට ඩෙල්ටා වෙනුවට සිම්පල් කැපිටල් ඕන එක්කෙනෙක් යූස් කරන්න පුළුවන්. ඊළඟට y ධන ඩෙල්ටා y සමානයි 5යි. දැන් වරහන් ඇතුලේ අපි දාන්න ඕනේ මේ වෙලාවේ. දැන් y තියෙන වෙලාවේ 5x ධන 1. එහෙනම් මෙතනදී අපි ගත්තේ y ධන ඩෙල්ටා y. එහෙනම් මෙතන කවුරු වෙන්න ඕනේද? 5 මේ බ්‍රැකට් එක ඇතුලේ x ධන ඩෙල්ටා x ධන 1. මෙයා ඉක්වේෂන් නම්බර් 2. හරි. දැන් අපි දෙවෙනි ඉක්වේෂන් එකේ පළවෙනි ඉක්වේෂන් එක අඩු කරමු. එතකොට y plus delta y minus y කියලා මේ පැත්තේ එනවා. මෙයාගේ මෙයා අඩු කරා. ඊළඟට 5 මෙතන බ්‍රැකට් එක x plus delta x plus 1 minus bracket 5x plus 1. ආද left hand side එකේ කවුද ඉතුරු වෙන්නේ? y minus y. මේ පැත්තේ delta y. මෙතන 5x plus 5 delta x plus 1 minus 5x minus 1. then 5x කැපෙනවා. ඊළඟට 1 minus 1. හරි. එහෙනම් දැන් ඉතුරු වෙන්නේ delta y equals 5 delta x. එන්න මේ විදිහට. අපි මේ delta x මේ පැත්තට ගමු. delta x වලින් divide කරනවා වගේ, බෙදනවා වගේ දෙපැත්තම. එහෙනම් මේ පැත්ත එනවා delta y යට delta x සමානයි 5යි කියලා. හරි ළමයි. ඊළඟට අපි දෙපැත්තම ලිමිට්ස් ගමු. සීමාව ගමු. ලිමිට්ස් delta x approaches to 0 මේ පැත්ත එනවා මේ විදිහට. ආයෙත් right hand side එකෙත් එනවා මේ විදිහට. එතකොට ළමයි ඔයාලට මෙන්න මෙයා වෙනුවට ලියා ගන්න පුළුවන් කවුද? dy by
dx. ඒ වගේම මෙතන ලිමිට් එක කීයද? සීමාව කීයද? delta x නේ බිඳුව වෙන්නේ. මෙතන තියෙන නියතයක් නේද? එහෙනම් මෙතන සීමාව ඉන්නේ 5යි. නම් මෙයාගේ අවකලනය අපි ගත්ත ශ්‍රිතය කවුද? y සමානයි 5x දාන එක මෙයාව අවකලනය කරාම එහෙනම් ආන්සරයක විදිහට එන්නේ 5. හරි. හරි. අපි දැන් දෙවෙනි ගානට යමු. මේකේ දීලා තියෙන්නේ y සමානයි x වර්ග දාන එක. එහෙනම් කලින් වගේම මේක ඉක්වේෂන් නම්බර් 1 කියලා ගන්න. එහෙනම් දැන් y + delta y කියන එක නම කොහොමද ලියන්නේ? y + delta y equals මෙතන එනවා x + delta x වල වර්ගය ධන 1. දැන් එහෙනම් කලින් වගේම ඉක්වේෂන් නම්බර් 2 වලින් 1 එක අඩු කරන්න තමයි තියෙන්නේ. එහෙනම් මෙතන එනවා y + delta y minus y. මෙතන එනවා x + delta x වර්ග ධන 1 ඍණ අනිවාර්යෙන් මේ බ්‍රැකට්ස් වරහන් දාන්න නැත්නම් ඔයාලට පැටලෙයි. මෙයාට මෙයා කැන්සල් වුණා. මේ පැත්තේ delta y ඉතුරු වුණා. ඊළඟට ඔයාලා මේ වර්ග කරන්න යන්න එපා. අපිට මෙයාව වර්ග දෙකක අන්තරය කියන ක්‍රමය භාවිතා කරලා ලස්සනට සුළු කරන්න පුළුවන්. එහෙනම් මෙතන ඔයාලා ගන්න x ධන delta x ගේ වර්ගය මෙතන මේ බලන්න ධන 1 ඍණ 1 මෙයා මේ දෙන්න කැන්සල් වෙනවා නේද? මෙතන එනවා ඍණ x වර්ග. දැන් ඔයාලට පේනවා ඇති මෙතන අපිට වර්ග දෙකක අන්තරය කියන එක භාවිතා කරන්න පුළුවන්. එහෙනම් ඔයාලට පේනවා delta y කියලා කියන්නේ කොහොමද අපි වර්ග දෙකක අන්තරය ගන්නෙ? x + delta x minus x කියලා එක්කෙනෙක් එනවා. අනිත් එක්කෙනා x + delta x plus x කියලා එනවා. ඔන්න ඔය විදිහට. ඊළඟට ඔයාලා දන්නවා මේ දෙන්න කැන්සල් වුණා. එහෙනම් මෙතනින් ඉතුරු වෙන්නේ delta x මෙතන ඉතුරු වෙනවා 2x ධන delta x. මේ පැත්තේ delta y. දැන් ඔයාලට පුළුවන් දෙපැත්තම delta x වලින් divide කරන්න. එහෙම නැත්නම් බෙදන්න. එතකොට ඔයාලට ගන්න පුළුවන් delta y over delta x සමානයි 2x ධන delta x. හරි? දැන් කලින් වගේම ඔයාලට පුළුවන් ලිමිට්ස් ගන්න. එහෙනම් delta x බිඳුවට යනවා. මේ පැත්තේ delta y යට delta x. මේ පැත්තේ limits delta x බිඳුවට යනවා. එතකොට 2x ධන delta x කියලා මේ පැත්තේ එනවා. මේ පැත්ත අපි සීමාව මේ දෙන්නට සීමාව යොදනකොට අපිට මේ ෆන්ක්ෂන්ස් එක කඩලා භාවිතා කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට limits delta x බිඳුවට යද්දී මේ පැත්තේ delta x කියලා එනවා. දැන් ඔයාලා දන්නවා මේ පැත්තේ ඉන්න එක්කෙනා කවුද? මේ dy/dx සමානයි. දැන් මෙතන 2x තියෙනවා. delta x තමයි මේ සීමාව. මේ delta x තමයි බිඳුවට යන්නේ. මෙතන delta x කෙනෙක් නැහැනේ. එහෙනම් delta x නිකන් හරියට ආදේශ කරනවා වගේ. delta x ආදේශ කරන්න කෙනෙක් නැහැ. එහෙනම් මෙතන 2x කියන එක්කෙනාව මේ විදිහටම ලියන්න පුළුවන්. ඊළඟට මෙතන බලන්න. මෙතන ඉන්නවා delta x කෙනෙක්. මෙතන delta x තමයි බිඳුවට යන්නේ. ඒ කියන්නේ මෙයාට බිඳුව ආදේශ කරාම මෙතන වැලියු එක බිඳුවයි. එහෙනම් මෙයා බිඳුවයි. එහෙනම් ආන්සර් එක කීයද ළමයි? dy/dx මෙතන 2x කියලා උත්තරේ එනවා. අපේ ෆන්ක්ෂන් එක තමයි y සමානයි x වර්ග ධන 1. එහෙනම් මෙයාව අපි මේ අර්ථකථනයමයි පළවෙනි අර්ථ දැක්වීම මගින් ඩිෆරන්ෂියේට් කරාම එහෙම නැත්නම් අවකලනය කරාම ආන්සර් එක 2x කියලා ආවා. හරි. අපි දැන් පළවෙනි අර්ථකථනය කතා කරා. එකෙන් ගණන් කිහිපයක් හැදුවා. අපි දැන් දෙවන අර්ථ දැක්වීමට යමු. මේකෙදි කියවෙන්නේ x විෂයෙන් fx ශ්‍රිතයේ අවකලන සංගුණකයේ f'(x) නම් අපි f'(x) කියන එක්කෙනාව අර්ථ දක්වන්න පුළුවන්. ලිමිට් මේ සීමාව delta x බිඳුවට යනකොට f x plus delta x minus මේ x plus delta x කියන ශ්‍රිතයෙන් fx කියන ශ්‍රිතය අඩු කරා එයාව divide කරනවා බෙදනවා delta x වලින්. හරි? එහෙනම් ඒ විදිහට තමයි අර්ථ දක්වන්නේ. අපි දැන් මේකිනුත් ගණන් කීපයක් හදමු. right. මෙතනදී අපි y සමානයි fx කියන ශ්‍රිතය සලකමු. එතකොට ඔයාලා මෙතනදී assume කරන්න ඕනේ උපකල්පනය කරන්න ඕනේ x ගේ වෘද්ධිය delta x ද y ගේ වෘද්ධිය delta y ද කියලා. හරිද? ඊළඟට මම මෙන්න මෙයාට equation 1 කියලා ගත්තා. දැන් කොහොමද ළමයි අපි y plus delta y ලියන්නේ? මෙයා සමාන වෙනවා f x plus delta x ට. එහෙනම් මේක අපි equation number 2 කියලා දාගමු. දැන් කලින් වගේම තමයි. equation number 2 වලින් equation number 1 එක අඩු කරනවා. y plus delta y minus y. මේ පැත්ත එනවා f x plus delta x
minus fx. එතකොට left hand side එකේ මෙයාට මෙයා cancel වුණා. මේ පැත්ත ඉතුරු වෙන්නේ delta y. මේ පැත්තේ fx plus delta x minus fx. ඊළඟට මම අතින් දා ගන්නවා delta x කෙනෙක්. ඊළඟට මම මේ දෙපැත්තම සීමාව ගන්නවා. limit delta x බිඳුවට යවනවා. එතකොට මේ පැත්තේ delta y යට delta x. මේ පැත්තේ limit delta x බිඳුවට යනකොට මේ පැත්තේ මෙන්න මේ පාර්ට් එකම ලියන්න ඕනේ. fx plus delta x minus fx over delta x. හරි. දැන් ඔයාලා පළවෙනි අර්ථකථනයට අනුව දන්නවා මෙන්න මෙයා කවුද කියලා. මොකද්ද මෙයාට කියන්නේ? dy by dx. ඊළඟට මෙයා කවුද මේ? මෙයාට අපි අපේ දෙවෙනි අර්ථකථනයට අනුව අපි දන්නවා මෙයාට කියන්නේ f dash x කියලා. එතකොට ළමයි අපි මේ y කියලා මේ ගානේ මුල y කියලා ගත්තේ කවුද? y සමානයි fx. එහෙනම් අපිට දැන් ආන්සර් එක විදිහට ආවන dy by dx කියලා අපි y කියන්නේ fx ට නේද? එහෙනම් මට පුළුවන් මේ y කියන එක්කෙනාට fx කියන එක්කෙනාව ආදේශ කරන්න. එහෙනම් මෙයා සමාන වෙනවා f dash x ට. එහෙනම් fx කියන ශිතය x විශයෙන් අවකලනය කරාම f dash x කියලා ආවා. අපි තව උදාහරණයක් ගමු බලන්න. හරි. අපි ඊළඟට gx කියලා ශිතයක් ගමු. මම මේ gx කියන ශිතය x විශයෙන් අවකලනය කරනවා. එතකොට මොකක්ද වෙන්නේ? g dash x. මෙතන ළමයි මේ දෙවැනි අර්ථකථනයේදී ඔයාලට පේනවා මෙතන මම කිව්වා delta x කියන එක කියන බිඳුවට යනවා කියලා. එතකොට මම කිව්වා කලින් ගණන් වලදී මම කිව්වා නිකන් එයා අපි ආදේශ කරනවා delta x තියෙන තැනට බිඳුව ආදේශ කිරීමක් වගේ දෙයක් තමයි මෙතනදී කරන්නේ. අපි නිකමට මෙන්න මෙයාට delta x වලට බිඳුව ආදේශ කරලා බලමු. එතකොට මෙතන delta x බිඳුව වුණාම කීයද ළමයි? මෙතන බිඳුවක් වුණා. එහෙනම් fx කියලා එක්කෙනෙක් තමයි ඉතුරු වෙන්නේ. minus මේ fx ඉන්නවා over දැන් අපි delta x බිඳුවට යවන්නේ. එහෙනම් මේ delta x ට බිඳුව ආදේශ කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි fx minus fx කියන්නේ 0 0 divided by 0. මට කියන්න බලන්න මේකේ ආන්සර් එක 0 divided by 0 මේක අපි ගණිතයේදී අර්ථ දක්වලා නැහැ. අපි not defined කියලා කියනවා. එහෙම නැත්නම් මේක අපි අර්ථ දක්වලා නැහැ. හරි. එතකොට මෙතනදී අපි කරලා තියෙන්නේ මේ අර්ථ දක්විය නොහැකි ආකාරයේ සීමාව හරියටම කීයද කියලා නිර්ණය කරපු එක. හරි ළමයි. අපි දැන් පළවෙනි අවස්ථාව ගැන තමයි කතා කරන්න යන්නේ. මෙතනදී පළවෙනි අවස්ථාවේ ඔයාලට ගානක් දුන්නාම ඒ කියන්නේ බීජීය ශ්‍රිතයක් ප්‍රමූල ධර්ම වගේ අවකලනයේදී ලවයේ delta x පොදු සාධකය මත කරලා එය හරයේ delta x අංග සුළු කර අනතුරුව සීමාව සෙවිය යුතුයි. අපි බලමු මොකද්ද මේ කියන්නේ කියලා. ඔයාලට මෙතනදී ශ්‍රිතයක් දීලා තියෙනවා 5x ධන 4 කියලා. දැන් මෙයාව අවකලනය කරන්න ඕනි. මෙතනදී අපි භාවිතා කරන්නේ අපි අවකලනයේ දෙවැනි අර්ථකථනය මෙන්න මේ අර්ථකථනයට අනුව. එතනදී අපි මෙන්න මේ ශ්‍රිතයට fx කියලා දාගමු. fx සමානයි 5x ධන 4. දැන් අපි දෙවැනි අර්ථකථනයට අනුව මේ fx කියන ෆන්ක්ෂන් එක අවකලනය කරාම අපි දන්නවා f dash x කියලා. limit delta x බිඳුවට යනවා. ඊළඟට දැන් මෙතන අපි දන්නවා fx කියන ශ්‍රිතයේ x වෙනුවට x plus delta x ආදේශ කරලානේ තියෙන්නේ ළමයි. එහෙනම් මෙතනත් අපේ දැන් ෆන්ක්ෂන් එක තමයි 5x ධන 4 කියන එක කෙනා මේකේ ඉන්නේ x වෙනුවට x plus delta x කියන එක කෙනාව ආදේශ කරනවා. ඒ කියන්නේ 5 වරහන් x ධන delta x. මේ ධන 4. හරි. ඊළඟට මේ අට දැක්වීමට අනුව කියන්නේ එයාව අඩු කරන්න ඕනේ fx කියන ශ්‍රිතේ. දැන් කවුද අපේ fx කියලා කියන්නේ 5x ධන 4. දැන් මේ විදිහට 5x ධන 4 ලියලා තියෙනවද? නෑ අනිවාර්යයෙන්ම මෙතන වරහණක් දාන්න. නැත්නම් සුළු කරද්දි වැරදෙන්න පුළුවන්. ඊළඟට මෙයාව බෙදනවා කාගෙන්ද? මෙතන තියෙනවා delta x. හරි. දැන් ඔයාලට තියෙන්නේ මේ ටික පරිස්සමට සුළු කරගන්න. limits delta x approaches to 0. එහෙම නැත්නම් සීමාව delta x බිඳුවට යනවා. මෙතන කොහොමද අපි සුළු කරන්නේ? දැන් ඔයාලට එකපාරට සුළු කරගන්න බැරි නම් වෙන වෙනම බ්‍රැකට්ස් ටික සුළු කරගන්න මම කාටවත් තේරෙන්න ඕන නිසා මම මේ බ්‍රැකට් එක සුළු කරනවා මේ විදිහට 5x ධන 5 delta x ධන 4 මේ බ්‍රැකට් එක සුළු කරාම -5x -4 කියලා එනවා. හරි. ඊළඟට ඔයාලා දන්නවා 5x කැන්සල් වුණා. ඊළඟට ධන 4 ඍණ 4 කැන්සල් වුණා. දැන් මෙතන ඉතුරු වෙන්නේ limits delta x බිඳුවට යනවා. මෙතන 5 delta x බෙදීම delta x. ඔයාලා දන්නවා මෙයාට මෙයා කැන්සල් වෙනවා කියලා. ඒ කියන්නේ f dash x කියන්නේ කවුද? දැන් ඔන්න මේ පැත්තේ තියෙන්නේ limit delta x බිඳුවට යනවා. මෙතන 5.
මට කියන්නේ මේකේ ආන්සර් එක අපි කලිනුත් මේ වගේව හැදුවා. මේ තියෙන නියතයක් මෙතන ඩෙල්ටා x තමයි බිඳුවට යන්නේ. ඩෙල්ටා x කොහෙ ගියත් වැඩක් නැහැ. මෙතන නියතයක සීමාව ඒ නියතයම තමයි. එහෙනම් මෙතන තියෙන්නේ 5. f dash x වල ආන්සර් එක තමයි 5. මොකක්ද අපේ ෆන්ක්ෂන් එක 5x ධන 4. මෙයාව ඩිෆරන්ෂියේට් කරාම අවකලනය කරාම ආන්සර් එක විදිහට එහෙනම් එන්නේ කීයද ළමයි? 5. f dash x සමානයි 5. හරි. අපි ඊළඟට තවත් උදාහරණයක් කතා කරමු. fx සමානයි 3x වර්ග. එහෙනම් මේකෙදිත් අපිට කලින් මෙතඩ් එකම අනුගමනය කරන්න පුළුවන්. එහෙනම් අපි මෙතන f dash x ගන්නවා. මුලින්ම මොකක්ද කරන්නේ? ලිමිට් delta x බිඳුවට යනවා. ඊළඟට දැන් මතක් කරගන්න දෙවෙනි අර්ථකථනය. මෙතනදි වෙන්නේ අපි මේ ෆන්ක්ෂන් එකේ තියෙන x වෙනුවට x delta x කියන එක්කෙනාව ආදේශ කරනවා. මෙතන වර්ග වුණා. මයිනස් මෙතන 3යි x වර්ග කියලා ආවා. එතකොට ඉර යට එනවා කලින් වගේම delta x. දැන් ඔයාලට පේනවා ඇති මෙතනත් 3 තියෙනවා මෙතනත් 3 තියෙනවා. මෙයාව එළියට ගන්න පුළුවන්. එහෙනම් 3යි මෙතන ලිමිට් delta x බිඳුවට යනවා. එතකොට මෙතන ඉතුරු වෙන්නේ x ධන delta x ගේ වර්ගය ඍණ x වර්ගය බෙදීම delta x. දැන් ඔයාලට මෙතන පේනවා ඇති වර්ග දෙකක අන්තරය තියෙනවා කියලා. එහෙනම් ලිමිට් 3යි ලිමිට් delta x බිඳුවට යනවා. එහෙනම් මෙතන එනවා x ධන delta x ඍණ x කියලා එකක්. අනිත් එක එනවා x ධන delta x ධන x කියලා. මෙයාව ඩිවයිඩ් කරනවා delta x වලින්. හරි. දැන් ඔයාලා දන්නවා මේ පැත්තේ ඉන්නේ f dash x නේ. එතකොට මෙතන 3යි limits delta x approaches to 0. මේ පැත්තේ x ට x cancel වුණා. මෙතනින් ඉතුරු වෙන්නේ delta x. මෙතන එනවා 2x ධන delta x. මෙයා බෙදනවා delta x වලින්. මේ දෙන්නට දෙන්නත් cancel වුණා. එහෙනම් ළමයි මෙතන ඉතුරු වෙන්නේ 2x මම මෙයාවත් කඩලා මේ විදිහට ලියනවා. එතකොට ළමයි ඔයාලට තේරෙනවා මේ තුන ඒ විදිහටම තියෙනවා. මෙතන 2x කියන එක යන තියෙන delta x තමයි බිඳුවට යන්නේ. ඉතින් මෙතන delta x කෙනෙක් නැහැ නේ. එයාට මුකුත් වෙන්නේ නැහැ. මෙතන ආන්සර් එක 2x 3 වරහන් 2x ධන මෙතන මොකද වෙන්නේ? මෙතන ඉන්නේ delta x මෙතනත් ඉන්නේ delta x. delta x තමයි බිඳුවට යන්නේ. එහෙනම් මෙතන බිඳුව ආදේශ වෙනවා. එහෙනම් ඒ කියන්නේ ආන්සර් එක බිඳුවයි. ඒ කියන්නේ 3 වැඩි කිරීම 2x. ඒ කියන්නේ 6x කියලා f dash x වලට ආන්සර් එක එනවා. අපේ ෆන්ක්ෂන් එක මොකක්ද ළමයි මෙතන? fx සමානයි 3x වර්ග. මෙයාව ඩිෆරන්ෂියේට් කරාම අවකලනය කරාම අපිට එනවා 6x කියලා. හරි. අපි ඊළඟට දෙවැනි අවස්ථාව ගැන කතා කරමු. ඒකෙද කියවෙන්නේ ත්‍රිකෝණමිතික ශ්‍රිතයක් ප්‍රමූල ධර්ම මගින් අවකලනයේදී limits delta x මේ බිඳුවට යද්දී සීමාව delta x බිඳුවට යද්දී sin delta x යට delta x සමානයි කියන එක්කෙනාව 1 කියලා භාවිතා කරන්නලු. හරි. අපි දැන් මේකෙන් ගණන් කීපයක් හදමු. පළවෙනි ගාන තමයි sin x. sin x කියන ශ්‍රිතය අපිට x විශයෙන් අවකලනය කරන්න තියෙන්නේ. හරි. අපි බලමු කොහොමද කරන්න කියලා. fx සමානයි sin x කියලා ගත්තා. ඊළඟට අපිට දැන් මෙයාව අවකලනය කරන්න තියෙන x විශයෙන්. එතකොට අපි කලින් වගේම දෙවැනි අර්ථකථනයට අනුව තමයි මෙයාව අවකලනය කරන්න යන්නේ. එහෙනම් f dash x සමානයි limit delta x බිඳුවට යනවා. මෙතන sin x ධන delta x කියලා එනවා. ඍණ sin x මෙයාව බෙදනවා delta x වලින්. දැන් මේ තියෙන sin වල අන්තරයක්. එතකොට අපිට CD සූත්‍ර භාවිතා කරලා මෙයාව සුළු කරන්න පුළුවන්. එතකොට එනවා ළමයි limit delta x බිඳුවට යනවා. මේ පැත්ත එනවා. ඔයාලා දන්නවා CD සූත්‍ර. මම දැන් ඒව මතක් කරන්න යන්නේ නැහැ. 2 cos මේ දෙන්නගේ එකතුව 2x ධන delta x. ඊළඟට එයාව බෙදනවා 2කින්. ඊළඟට sin මේ දෙන්නගේ අඩු කිරීම. ඒතර මෙයාගෙන් මෙයා අඩු වුණාම delta x එයාව 2කින් බෙදුවා. බෙදීම delta x කියලා ආවා. ඊළඟට limit delta x බිඳුවට යද්දී දැන් මම මේ number 2 මෙයාව මෙතනම තියාගෙන cos 2x ධන delta x බෙදීම 2 මෙයාව මම මෙතනම තියාගත්තා තාම. ඊළඟට sin delta x බෙදීම 2.
බෙදීම මම මෙන්න මේ ඩෙල්ටා x මෙතනින් ලිව්වා. ඊළඟට මෙන්න මේ මෙයාව මම මෙන්න මේ විදිහට ලිව්වොත් වැරද්දක් නෑ නේද? මෙයාව අපිට පුළුවන් දැන් මෙයාව ඇත්තටම උඩට යනවනේ නේද? ඒක මම පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. ඒ විතරක් නෙමෙයි මම මෙතන ලිමිට්ස් කඩනවා. එතකොට මෙතන එන්න ඕනේ කවුද? ඩෙල්ටා x බෙදීම දෙක නෙමෙයි හැම එක්කිනාගේ මේ දෙන්නගෙම තියෙන්නේ. මෙතන තියෙන්නේ. එහෙනම් මෙතන ඩෙල්ටා x බෙදීම දෙක කියන එක්කිනා බිඳුවට යනවා. හරි. දැන් ඔයාලට මොනවා හරි තේරෙනවද? මෙන්න මෙයාට මොකක්ද අපිට කියන්න පුළුවන්? මෙන්න මෙයා වෙනුවට අපිට මොකද්ද භාවිතා කරන්න පුළුවන්? අපි මේ අවස්ථාව දෙක දෙවෙනි අවස්ථාවේදී කතා කරා මේ sin x අපි delta x බිඳුවට යද්දි sin delta x යට delta x තියෙනවා නම් එයාගේ ආන්සර් එක 1යි කියලා ගන්න කියලා. දැන් මෙතන තියෙන delta x බෙදීම 2. මෙතන delta x බෙදීම 2 තියෙනවා නම් පහලත් delta x බෙදීම 2ම තියෙන්න ඕන. ඒ විතරක් නෙමෙයි මෙතන සීමාවත් delta x බෙදීම 2 තමයි බිඳුවට යන්න ඕනේ. එහෙනම් මෙතන ආන්සර් එක අපි දන්නවා 1යි කියලා. හරි. එතකොට මෙතන අපිට ලියන්න පුළුවන් ඔන්න වම් පැත්තේ තියෙන f'(x) දකුණු පැත්තේ limit delta x බිඳුවට යනවා. මෙතන තියෙනවා ළමයි cos 2x ධන delta x බෙදීම 2. වැඩි කිරීම 1. මෙයා 1නේ මෙයාගේ ආන්සර් එක 1යි. ඒ විතරක් නෙමෙයි දැන් ඔයාලා දන්නවා delta x බිඳුවට යන්නේ. මෙතන delta x කෙනෙක් ඉන්නවා. එයා බිඳුව වුණාම මෙතන 2x බෙදීම 2යි. ඒ කියන්නේ x. එහෙනම් මෙතන එනවා cos x කියලා. එහෙනම් මෙතන f'(x) සමානයි cos x කියලා ආවා. ඒ කියන්නේ අපි fx කියලා f'(x) කියන්නේ ඇත්තටම කවුද? d අපි මේ fx කියන එක්කෙනාව x විශයෙන් අවකලනය කරා කියන එක. ඇත්තටම අපි මෙතනදී x කියලා fx කියලා ගත්තෙම කවද? sin x. එහෙනම් d sin x by dx. එහෙනම් අපිට මෙතනින් එහාට sin x ගේ අවකලනය cos x කියලා භාවිතා කරන්න පුළුවන්. හරි. ඊළඟට අපි තව උදාහරණයක් කතා කරමු. හරි ළමයි. ඊළඟ එක fx සමානයි cos x. අපි බලමු cos x x විශයෙන් අවකලනය කරාම මොකක්ද උත්තරේ කී විදිහට ලැබෙන්නේ කියලා. මෙතනදීත් අපි කලින් වගේම දෙවෙනි අර්ථකථනය තමයි භාවිතා කරන්නේ. f'(x) කියලා ගත්තා. ඊළඟට මෙතන limit delta x බිඳුවට යනවා. ඊළඟට cos x plus delta x මෙතන minus cos x බෙදනවා delta x වලින්. ඊට පස්සේ දැන් මෙතනදිත් අපිට CD සූත්‍ර භාවිතා කරන්න පුළුවන්. limit delta x බිඳුවට යනවා. මෙතනදී එන්නේ ඍණ 2යි sin CD සූත්‍ර මේ cos වල අන්තරයක් තියෙද්දි CD සූත්‍රය යොදා ගැනීමේදී ඔයාලා දන්නවා sin එන්නේ ඍණ 2යි sin මේ දෙන්නගේ මුලින්ම එකතුව ඒ කියන්නේ 2x ධන delta x බෙදීම 2 කියලා එනවා. මෙතන එනවා sin මේ වෙලාවේ දෙන්නේ sin sin. ඊළඟට එන්නේ මෙතන අන්තරය. x ඍණ x කැපිලා ගියා. මෙතන delta x බෙදීම 2යි කියලා ආවා. බෙදීම delta x. හරි ළමයි මෙතනදී limit delta x බිඳුවට යනවා. මම මේ ඍණ ලකුණ ඉස්සරහට ගන්නවා. මෙයාව චුට්ටක් මතක තියාගෙන අපි ඉතුරු ටික ලියමු. කලින් වගේම සාධනයක් කරගන්න තියෙන නිසා. ඊළඟට limit delta x බිඳුවට යනවා කියලා අපි හිතමු. මෙතන මේ sin delta x බෙදීම 2 තියෙන්නේ. එහෙනම් මෙතන delta x බෙදීම 2 විදිහට ගන්න ඕනි. ඒ විතරක් නෙමෙයි අනිවාර්යයෙන්ම මේ යටින් එක්කෙනා delta x බෙදීම 2 වෙන්න ඕනි. මේ delta x තමයි මම මෙතනට delta x විදිහට ගත්තේ. ඒ වගේම බෙදීම 2ක් කොහෙද තියෙන්නේ? මෙන්න මෙතන මෙයාව මම කියවනේ ඉතුරු කරගන්න කියලා. එහෙනම් එයාව delta x බෙදීම 2 විදිහට ලිව්වා. හරිනේ. ඔන්න කලින් වගේම ඔයාලට මෙන්න මෙයාට දාගන්න පුළුවන් 1යි කියලා. එහෙනම් මේ පැත්තේ f'(x) කියලා තියෙනවා. මේ පැත්තේ limit delta x බිඳුවට යනවා. මෙතන sin 2x ධන delta x බෙදීම 2. මෙතන වැඩි කිරීම 1 කියලානේ තියෙන්නේ නේද? ඊළඟට දැන් delta x කියන එක තමයි බිඳුවට යන්නේ. මෙතන delta x බිඳුව වුණාම මෙතන තියෙන්නේ 2x බෙදීම 2යි කියන්නේ x. ඒ කියන්නේ මෙතන එන්නේ උත්තරය sin x කියලා. ඇත්තටම මේ f'(x) කියන්නේ මොකක්ද? dfx by dx. fx කියන ශිතය තමයි x විශයෙන් මෙතන අවකලනය කරලා තියෙන්නේ. එහෙනම් ඇත්තටම මේ fx කියලා කියන්නේ කවුද අපි දැන් ගත්තේ? cos x. එහෙනම් දැන් ඔයාලට තේරෙනවා cos x කියන එක්කෙනාව අවකලනය කරාම එහෙම නැත්නම් ඩිෆරන්ෂিয়েට් කරාම ආන්සර් එක විදිහට එන්නේ sin. හරි ළමයි අපි ඊළඟට තව ගානක් බලමු.
fx සමානයි tan x. හරි. මෙතනදිත් කලින් වගේම අපිට පුළුවන් f'(x) හොයන්න දෙවනි අර්ථකථනය භාවිතා කරලා එහෙනම් limit delta x කියන එක කෙනා බිඳුවට යනවා. මෙතන ඉන්නේ tan x නේ. එහෙනම් tan x plus delta x minus tan x. මෙයාම බෙදනවා delta x වලින්. ඊට පස්සේ දැන් මෙතන tan x තියෙද්දි මේක කරන්න බෑ. අපි දන්නවා tan x කියලා කියන්නේ කවුද ළමයි? මෙයාව ත්‍රිකෝණමිතික අනුපාතයක් විදිහට ලියන්න පුළුවන් sin x බෙදීම cos x කියලා. එහෙනම් අපි මෙයාව ලියමු tan x plus delta x නේ. මෙයාව ලියනවා sin x plus delta x over cos x plus delta x කියලා. ඒ වගේම මෙතන tan x අපි ලියාගමු sin x බෙදීම cos x කියලා. එහෙනම් මෙයාව ඩිවයිඩ් කරනවා delta x වලින්. හරි ළමයි. අපි ඊළඟට මෙන්න මේ දෙන්නගේ පොදු හරය ගමු. මෙතනදී පොඩ්ඩක් පරිස්සමෙන් සුළු කරන්න ඕනේ. එයාගේ පොදු හරය ගන්නවා කියන්නේ මෙයත් එතනට එනවනේ. delta x එතකොට මෙතන එනවා cos x plus delta x මේ cos x. හරි. හරි. දැන් මෙතන එනවා sin x plus delta x මෙතන එනවා cos x. cos x plus delta x sin x. හරි. ඊළඟට මෙතන sin cos minus cos sin විදිහටනේ තියෙන්නේ. එහෙනම් ආට මේක ලියන්න පුළුවන් sin x plus delta x minus x කියලා. යටට එනවා delta x cos x plus delta x cos x කියලා. දැන් ළමයි ඔයාලට පේනවා මෙයාට මෙයා කැන්සල් වුණා. මම මෙතන sin delta x යට මේ delta x ලියා ගන්නවා. ඒ වගේම අනෙක් කට්ටියවත් මම මෙතනදී කඩා ගන්නවා. delta x බිඳුවට යනවා. මෙතන එන්නේ 1 යට cos x ධන delta x cos x කියලා. එතකොට ඔයාලා දන්නවා ළමයි මෙතන ආන්සර් එක අපේ අර්ථ දැක්වීමට අනුව 1යි එන්නේ. ඊළඟට මෙතන ඔයාලට පේනවා delta x කෙනෙක් ඉන්නවා. මෙතන delta x බිඳුවට යනවා. එහෙනම් මෙතන x plus delta x වල delta x වලට බිඳුව ආදේශ කරාම x විතරයි ඉතුරු වෙන්නේ. cos x වලින් වැඩි වුණාම cos වර්ගය x කියලා ආවා. එහෙනම් මෙතන එන්නේ 1 යට cos වර්ගය x. මේ කියන්නේ කවුද ළමයි? f'(x) කියන එක එහෙනම් සමාන වෙනවා 1 යට cos x කියන්නේ sec x. එහෙනම් මෙතන එනවා sec වර්ග x කියලා. එතකොට ඔයාලා දන්නවා මෙතන f'(x) කියලා කියන්නේ fx කියන ශ්‍රිතය x විශයෙන් අවකලනය කරනවා කියන එකට. එහෙනම් මෙතනදී අපි කරලා තියෙන්නේ අපි මෙතන fx කියලා ගත්තේ ළමයි tan x. එහෙනම් මෙයාව x විශයෙන් අවකලනය කරපු එක තමයි කරේ. එහෙනම් මෙයාගේ ආන්සර් එක sec වර්ග x කියන එක. එහෙනම් tan x ගේ අවකලනය sec වර්ග x කියලා ආවා. ඊළඟට අපි තුන්වෙනි අවස්ථාව ගැන කතා කරමු. හරි ළමයි අපි තුන්වෙනි අවස්ථාව ගැන කතා කරමු. fx සහිත ශ්‍රිතය ප්‍රමූල ධර්ම මගින් අවකලනය කිරීමේදී එහි අවසන් පිළිතුර තුල f'(x) අඩංගු විය යුතුයි. හරි අපි ගණන් ටිකක් හදලා මේක තේරුම් ගමු. හරි ළමයි මම මෙතනදී උදාහරණයක් ගත්තා 5යි fx ධන 5. දැන් මෙතනත් fx දීලා තියෙන හින්දා අපිට මේ ශ්‍රිතය fx කියලා නම් කරන්න බෑ. අපි වෙන අකුරක් යොදා ගමු. මම මෙතනදී භාවිතා කරනවා gx කියලා. gx සමානයි 5යි fx ධන 5. ඔන්න දැන් අපි gx කියන ශ්‍රිතය තමයි x විශයෙන් අවකලනය කරන්න යන්නේ. එහෙනම් මෙතනදී g'(x) කියලා ගන්නවා. ඊළඟට අර කලින් වගේම අවකලනයේ දෙවනි අර්ථකථනය තමයි භාවිතා කරන්නේ. මෙතනදී limit delta x බිඳුවට ගියා. ඊළඟට 5යි f(x) ධන delta x ධන 5 ඍණ 5යි fx ධන 5. දැන් මේ විදිහට අපි තියන්නේ මෙතන මේ ඍණ දාදී අනිවාර්යයෙන්ම බ්‍රැකට් එකක් දාගන්න. බෙදීම delta x කියලා ගත්තා. ඊළඟට limit
ඩෙල්ටා x බිඳුවට ගියා. මෙතන දැන් මේ කට්ටියව සුළු කරගන්නයි තියෙන්නේ. ඊට කලින් ඔයාලට පේනවා මේ f වලට ඉස්සරහෙන් 5 කියන නියතය තියෙනවා. අපිට ආව ඉස්සරහට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඊළඟට ඔයාලට ඉතුරු වෙන්නේ x ධන ඩෙල්ටා x. ඔයාලට පේනවා මේ ධන පහට මේ පහ කැපිලා යනවා. ධන පහ ඍණ පහ. ඒතර මෙතන ඉතුරු වෙන්නේ ඍණ fx බෙදීම ඩෙල්ටා x. දැන් මෙයා ගැන මොකක්ද ඔයාලට කියන්න තියෙන්නේ? මේ තියෙන්නේ f dash x. එහෙනම් මෙයා වෙනුවට f dash x දාගන්න පුළුවන්. එහෙනම් මෙතන එන්නේ 5යි f dash x. එහෙනම් g dash x කියලා කියන්නේ 5යි f dash x. දෙවෙනි ගානට යමු. හරි. දෙවෙනි ගාන තමයි fx ගේ වර්ගය. මෙතනදිත් මම gx කියලා මෙයාව නම් කරනවා. gx සමානයි fx ගේ වර්ගය. එතකොට ළමයි කලින් වගේම මෙයාව x විශයෙන් අවකලනය කරාම g dash x කියලා මේ පැත්ත ගන්න පුළුවන්. අපි දැන් දෙවෙනි අර්ථකථනයට අනුව ලිමිට් delta x බිඳුවට යනවා. එහෙනම් මෙතනද ලියන්න පුළුවන් f x ධන delta x ගේ වර්ගය ඍණ fx ගේ වර්ගය බෙදීම delta x. ඊළඟට නැවතත් ඔයාලට වර්ග දෙකක අන්තරය කියන මූල ධර්මය භාවිතා කරන්න පුළුවන්. එතකොට මුලින්ම එනවා x ධන delta x ධන fx කියලා. මම එයාට මේ වගේ කොටු වරහනක් දාගත්තා. ඊළඟට මෙතන එනවා fx ධන delta x ඍණ fx කියලා. එයාටත් මම මෙහෙම කොටු වරහනක් දාගත්තා. ඒ වගේම මේ බෙදීම delta x කියන එක කෙනා මම දැන් මෙන්න මෙතනට භාවිතා කරනවා. බෙදීම delta x කියලා. හරි. ඊට පස්සේ දැන් මම ලිමිට්ස් වෙන වෙනම ලියන්න යන්නේ. මෙතන එනවා x ධන delta x ධන fx කියලා. මෙතන එනවා ලිමිට් delta x බිඳුවට ගියා. f x ධන delta x ඍණ fx බෙදීම delta x. දැන් ඔයාලට මෙන්න මෙයාව දැකලා හුරුයි වගේ නැද්ද? මෙයාට මොකක් කියලාද කියන්න පුළුවන්? ඔව් f dash x කියලා. මෙයාට දාගන්න පුළුවන් f dash x. එහෙනම් ළමයි දැන් අපි මෙයාව සුළු කරන්න බලමු. මේ delta x තමයි බිඳුවට යන්නේ. මෙතන delta x වෙනුවට බිඳුව දැම්මහම fx ධන fx. ඒ කියන්නේ 2යි fx. ඒ විතරක් නෙමෙයි මෙතන f dash x එක්කෙනත් ඉන්නවා. එහෙනම් අපේ g dash x ට ආන්සර් එක වෙන්නේ 2යි fx f dash x කියන එක. හරි ළමයි. අපි එහෙනම් අද අවකලනයේ අර්ථ දැක්වීම යටතේ ගණන් කිහිපයක් තමයි මේ හැදුවේ. ඇත්තටම මේක තමයි ආකලනීය මූලික අර්ථකථනය. අපි අවකලනය ඩිෆරන්ෂියේෂන් පාර්ට් 1 යටතේ කතා කරේ අවකලනයේ අර්ථ දැක්වීම. එතකොට මේකේ පාර්ට් 2 මම ඉස්සරහට ගේනවා. ඒකෙදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අවකලනයේ තියෙන මූලික සූත්‍ර ටික. අර සූත්‍ර භාවිතා කරලා ශ්‍රිතයක් එහෙම නැත්නම් ෆන්ක්ෂන් එකක් අවකලනය කරන්නේ කොහොමද, ඩිෆරන්ෂියේට් කරන්නේ කොහොමද කියලා තමයි අපි අවකලනයේ පාර්ට් 2 එකේදී කතා කරන්නේ. එහෙනම් ආයෙත් දවසක හම්බ වෙමු.